මේ තමයි ඔයා කිරි ටොෆි හදන ලේසිම විදිහ. පැය ගාණක් හැඳි ගන්නේ නැතුව හරි පදමට ඉක්මනට හදාගන්න පුළුවන්. කිරි ටොෆි හදලා දාන ට්‍රේ එකක් ලෑස්ති කරගෙන ඊළඟට කන්ඩෙන්ස් මිල්ක්, සීනි, බටර්, වැනිලා එකතු කරලා හොඳට කවලම් කරගන්න. කවලම් කරගත්ත මික්ෂර් එක මයික්‍රෝවේව් එකේ විනාඩි 5ක් තියලා ගත්තම ඔයාට මේ වගේ බැටර් එකක් හම්බ වෙනවා. දෙවැනි වතාවටත් මයික්‍රෝවේව් එකේ විනාඩි 5ක් තියලා ගත්තාට පස්සේ මේ ගානට ඔයාගේ බැටර් එක තික් වෙනවා. ඔයා මේ දකිනවා වගේ මේක හොඳට කවලම් කරගන්න. දැන් ඒකට කජු බටර් එකතු කරලා ආපහු සැරයක් කවලම් කරගෙන තව විනාඩි 5ක් මයික්‍රෝවේව් එකේ තියන්න. දැන් ඔක්කොම විනාඩි 15යි. ඊළඟට මේකත් හොඳට කවලම් කරලා අවසාන විනාඩි 4ට මයික්‍රෝවේව් එකේ තියන්න. එහෙම තියලා ගත්තට පස්සේ මේක හොඳට ඉක්මනට කවලම් කරගෙන කලින් ලෑස්ති කරගත්ත ට්‍රේ එකට එකතු කරලා මේක සෙට් වෙන්න දෙන්න. අවසාන පීවර විදියට මේක ලස්සනට තුනී කරගෙන ටිකක් නිවුනට පස්සේ ඔයා කැමති ගානට කෑලි කපා ගන්න. හැබැයි මේක හොඳටම ගල් වෙනකන් වෙන් කරගන්න එපා. ඔන්න දැන් ඔයාගේ විනාඩි 19 කිරි ටොෆි එක ලෑස්ති. මොනතරම් පැණි රස වර්ග තිබුණත් කිරි ටොෆි තමයි මගේ ෆේවරිට්. දැන් රස බලන වෙලාව. හොඳට ඉඟුරු දාපු සීනි දාන්න නැති ප්ලේන් ටිකක් එක්ක මේ කිරි ටොෆි කෑල්ලක් කාපුවම හැම ප්‍රශ්නයක්ම අමතක වෙනවා. ගිහින් එන්න සුබ දවසක්.